Hello everyone, welcome back to my channel. This is English with Range. In this short video, you are going to learn how to use Mr., Mrs., Miss and Miss correctly. ඉතින් කෙනෙකුට ගරුසරු ඇතුව කතා කිරීමේදී භාවිතා කරනවා personal titles. ඒ අතරින් මම ගත්තේ අද Mr., Mrs., Miss and Ms. හරිද? ඒ වගේම තමයි ඉතින් ගොඩක්ම මේ personal titles භාවිතා කරනවා business field එකේදී, ඒ කියන්නේ ව්‍යාපාර ශාස්ත්‍රයේදී. ඉතින් ඔයා application එකක් fill කරනකොට අයදුම් පතක් පුරවනකොට දැකලා ඇති ඔයාගේ marital status එක දැනගන්න. ඒ කියන්නේ විවාහක අවිවාහක භාවය දැනගන්න එයාලා අහලා තියෙන ඔයා Mr.ද Mrs.ද Miss.ද ඒ ආදී වශයෙන් නේද? හරි. හරි, එහෙනම් අපි බලමු මේ titles වලින් මොනවද කියවෙන්නේ කියලා. Well, first one is Mr. Mr. We can use Mr. for married to unmarried man. ඒ කියන්නේ අපිට පුළුවන් මේ Mr. භාවිතා කරන්න විවාහක කෙනෙක්ට, පිරිමි කෙනෙක්ට, එහෙම නැත්නම් අවිවාහක පිරිමි කෙනෙක්ට කියන දෙගොල්ලන්ටම අපිට පුළුවන් භාවිතා කරන්න Mr. කියන title එක. ඒ වගේම තමයි this title doesn't reveal a man's marital status. ඒ කියන්නේ marital status එකේ කියන්නේ විවාහක අවිවාහක භාවය. පිරිමි කෙනා බැඳපු කෙනෙක්ද, මෙයා බැඳපු නැති කෙනෙක්ද කියලා එයාගේ විවාහකත්වය අවිවාහක තීරණය කරන්න බෑ මේ ටයිටල් එකෙන්. මිස්ටර් කියන ටයිටල් එකෙන් දෙගොල්ලන්ම සඳහා ඒ කියන්නේ භාවිතා කරන මේ මිස්ටර් කියන ටයිටල් එක. Second one is Mrs. Mrs. We can use Mrs. for a married woman. ඒ කියන්නේ අපිට විවාහ වුණු කාන්තාවන් සඳහා, විවාහක කාන්තාවන් සඳහා භාවිතා කරන්න පුළුවන් Mrs. කියන ටයිටල් එක. Third one is Miss. Miss refers to an unmarried woman. ඒ කියන්නේ අවිවාහක කාන්තාවන් සඳහා තමා භාවිතා කරන්නේ මේ Miss කියන title එක. Last one is Miss. Last one is Miss. It can be used for all women. එක භාවිතා කරන්න පුළුවන් සියලුම කාන්තාවන් සඳහා. But keep in mind, නමුත් මතක තබා ගන්න, if you don't know whether she is married or not, or දන්නේ නැත්නම් එයා කාන්තාව බැඳලද නැද්ද කියලා, you can use Miss. Okay? ඔයාට පුළුවන් භාවිතා කරන්න එතකොට මේ Miss කියන භාවිතය title එක. හරි, එහෙනම් විවාහ වුණු සහ විවාහ නොවුණු පිරිමි පාර්ශවයන් සඳහා භාවිතා කරනවා මේ මිස්ටර් කියන ටයිටල් එක. ඒ වගේම තමයි මිසස් කියන ටයිටල් එක භාවිතා කරන්නේ විවාහක කාන්තාවන් සඳහා පමණයි. ඒ වගේම මේ මිස් කියන ටයිටල් එක යොදාගන්නේ මොකක්ද? unmarried women, ඒ කියන්නේ අවිවාහක කාන්තාවන් සඳහා. ඒ වගේම තමයි මේ මිස් කියන ටයිටල් එක යොදාගන්නේ අපි ගැහණු කෙනා බැඳලද නැද්ද කියලා දන්නේ නැත්නම් අපි යොදාගන්නේ මේ මිස් කියන ටයිටල් එක. So, this is the end of the lesson. If you like to learn spoken English patterns, important words and more usages like this, make sure to subscribe, like and comment. See you soon in the next video.